සිකුරු මාරුව ඔබට වාසිද. මෙම මාස 19 වෙනිදා මේෂ රාශියෙන් වෘෂභ රාශියකටව සිකුරු ග්‍රහය තමන්ගේම සක්ෂේත්‍ර රාශියකට පැමිණ බලවත් වීම ජනි මාස 12 වෙනිදා දෙක් පවතිනවා. විනෝදයට, අලංකාරයට, විසිතුරු භාණ්ඩ වලට, කලා විෂයන් වලට, කාන්තාවන් හට කාර්යකත්වයේ මත සිකුරු ග්‍රහය බලවත් වන කාලය තුළ බොහෝ දෙනාගේ බලාපොරොත්තු ඉටුකරගත හැකි. මැයි මාසයේ 14 වෙනිදා රවි ග්‍රහයාද වෘෂභ රාශියකට වන අතර ගුරුද වෘෂභ රාශිය තුළ ගෝචර වනවා. මේ අතරට සිකුරුද පැමිණෙන අතර රවි ගුරු සිකුරු ග්‍රහයන් තිදෙනෙක් වෘෂභ රාශිය තුළ ගමන් කරනවා. මෙම ග්‍රහ පිහිටීම එක් එක් ලග්නවලට බලවත් වන්නේ කෙසේද යන්න අපි දැන් විමසා බලමු. මේෂ ලග්නය. මේෂ ලග්නයෙන් උපන් ඔබට සිකුරු දෙවැන්නට පැමිණීම ධන යෝගයක් වනවා. ගුරුද දෙවැන්න තුළ ගෝචර වීම නිසා රැකියා ව්‍යාපාරවල වර්ධනයක් වගේ ලාභ ප්‍රයෝජන ලබන කාලයක් වනවා. අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගැනීමටද හොඳ කාලයක් වනවා. වෙනදාට වඩා තරමක් අතමිට දිගහැර වියදම් කරන තත්ත්ව ඇතිවීමට ඉඩකඩ පවතින බැවින් එය පාලනය කරගෙන කටයුතු කරන්න. වෘෂභ ලග්නය. වෘෂභ ලග්නයෙන් උපන් ඔබට ලග්නයට සිකුරු පැමිණීම කලා යෝගය උදා කරන කාලයක් බව පෙන්නුම් කරනවා. ප්‍රසන්න බව ඇතිවනවා. විනෝදය, අලංකාර කටයුතු වලට යොමු වනවා. උනන්දුව, උත්සාහය ලබනවා. ගුරු ග්‍රහයාද ලග්නගතව ගෝචර වන නිසා තමන්ගේ ප්‍රමාණයට වඩා වගේම තමන්ගේ තරා තිරම නොදැන වැඩ කිරීම තුළින් පොට වරද්දා ගන්නා තත්ත්ව ඇතිවීමට පුළුවනි. සතුරන් මිත්‍ර විය හැකි. මෙතන ලග්නය. මෙතන ලග්නයෙන් උපන් ඔබට විදේශගමන් ලැබෙන අවවක් පෙන්නුම් කරනවා. විදේශගතව සිටින අයගෙන් උදව් උපකාරද ලැබෙන කාලයක් වනවා. මෙතෙක් කල් තිබූ නීතිමය ගැටලු විසඳාගත හැකි වනවා. විවාහකයගේ පෞල් ජීවිතය තුළ ගැටලු ඇතිවීමට පුළුවනි. බිරිඳ හෝ ස්වාමියාගෙන් ඈත්ව කටයුතු කිරීමට සිදුවනවා. කටක ලග්නය. කටක ලග්නයෙන් උපන් ඔබට ඉතා හොඳයි. සිකුරු අයස්ථානයට පැමිණීම හදිසි ධනලාභ ලොතරැයි දිනුම් ලැබිය හැකි වන බවක් පෙන්නුම් කරනවා. ව්‍යාපාරවල ප්‍රගතියක් ලැබෙනවා. අවිවාහකයට මංගල යෝජනා උදා කරන කාලයක් වනවා. අලුත් වැඩකට අත තැබීමද හොඳයි. සිංහ ලග්නය. සිංහ ලග්නයේ ඔබගේ කර්මස්ථානය වන දෙවැන්නට සිකුරු පැමිණීම රැකියාව ව්‍යාපාර දියුණු වන බවක් පෙන්නුම් කරනවා. රැකියාවක් නොමැතිව ලදවෙමින් සිටි අයට රැකියාවක් ලැබෙනවා. විදේශ ගමන් ඇතිවනවා. අලුත් ව්‍යාපාර පටන් ගැනීමට කාලය යහපත් වනවා. කන්‍යා ලග්නය. කන්‍යා ලග්නයෙන් උපන් ඔබගේ පූර්ණ භාග්‍ය ස්ථානයට සිකුරු පැමිණීම පෙර පින ඵල දෙන කාලයක් වනවා. වාහනයක් ගන්න, නිවසක් ගොඩනගා ගන්න හොඳ කාලයක් ඉළඹෙනවා. මෙතෙක් කල් බලාපොරොත්තු වෙන සිටි කාරණාවක් ඉටුවීම නිසා සිත තුළ සතුටක් උපදවනවා. තුලා ලග්නය. තුලා ලග්නයෙන් උපන් ඔබගේ අටවැන්නට සිකුරු පැමිණීම හදිසි ධනලාභ වලට හේතු වනවා. ගුරු සිකුරු රවිද අෂ්ටම ස්ථානගතව ගෝචර වීම දුර තියා බලා වැඩ කළ යුතු කාලයක් වන බවක් පෙන්නුම් කරනවා. වාහන පදව නායකනා පරිස්සම් වන්න. ඇසුරු කරන අය අතරේද කල්පනාකාරී වන්න. රට රැකියාවකට යන්න උත්සාහ දරන අයට ඒ ඉටුකරන කාලයක් වනවා. වෘචක ලග්නය. වෘචක ලග්නයෙන් උපන් ඔබගේ හත්වැන්නට සිකුරු ගමන් කිරීම මංගල යෝජනා ලබන බවක් පෙන්නුම් කරනවා. අවිවාහකයට විවාහයකට සදසු ආකාරයට කරුණු කාරණා හේතු වනවා. ප්‍රේම සම්බන්ධතාද හට ගන්නවා. පෞල් ජීවිත තුළ සමගිය සහජීවනය ගොඩනැගෙන අතර අන්‍යෝන බැඳීම් ඇති කර ගන්නවා. ධන ලග්නය. ධන ලග්නයෙන් උපන් ඔබගේ සිකුරු හයවැන්නට පැමිණීම දුර පැහැර ප්‍රදේශවල සංචාරය කරන තත්ත්ව ඇතිවන බවක් පෙන්නුම් කරනවා. යහළු එහෙලියන් ඇසුර වැඩිවනවා. විනෝද ගමන් චාරිකා සඳහා කාලය කැප කරන බවක් පෙන්නුම් කරනවා. මව් පාර්ශවයේ ඥාතියෙකුගෙන් උදව් උපකාර ලැබෙන බවක් පෙන්නුම් කරනවා. සතරන් පරාජය කරනවා. මකර ලග්නය. මකර ලග්නයෙන් උපන් ඔබගේ සිකුරු පස්වැන්නට ගමන් කිරීම කලා විෂයන් කලා කටයුතු වල නිරත අයට ඉතාම යහපත් කාලයක් වන බවක් පෙන්නුම් කරනවා. තම හැකියාවන් තුළින් උපරිම ඵල ප්‍රයෝජන ලබන බවක් පෙන්නුම් කරනවා.
විභාග සම්මුඛ පරීක්ෂණ වලට පෙනී සිටින අයට සාර්ථක ප්‍රතිඵල අත්වනවා. තරුණ තරුණියන් හට ප්‍රේම සම්බන්ධතා ඉටවන කාලයක් වෙනවා. පත්තිනි දෙවියන්ට කැවිලි හතක් පළතුරු හතක් සමග අංක සම්පූර්ණ පූජාවක් තබා සිත් පතන්න. ජලයේ සිටින මත්ස්‍යයින්ට කැම වර්ග දැමීමද හොඳයි. නව නාත යන්ත්‍රයේද පළඳින්න. කුම්භ ලග්නය. කුම්භ ලග්න අයට යාන වාහන ගේදුරු ඉඩකඩම් ලැබීමට හොඳ කාලයක් වන බව පෙන්නුම් කරනවා. සිත තුළ සතුට උපදවනවා. ගේදර සමගිය සහ ජීවනයේ වර්ධනය වන කාලයක් වනවා. රට රැකියාවකට යන්නට පෙරමන් පුරන අයට ඒ සඵල වන බවක් පෙන්නුම් කරනවා. විනෝද චාරිකා බහුල කරන කාලයක් වනවා. මීන ලග්නය. මීන ලග්නයෙන් උපන් ඔබට තනතුරු වරප්‍රසාද ලැබෙන බවක් පෙන්නුම් කරනවා. යහළුවන් ඉහළියන් සහෝදර සහෝදරියන් අතර බැඳීම වැඩිවනවා. මංගල යෝග උදා කරනවා. අවිවාහක අයට ප්‍රේම සම්බන්ධතාවන් ඇතිවනවා. රැකී රක්ෂා ව්‍යාපාර අංශවල දියුණුවක් ලැබිය හැකි බවක් පෙන්නුම් කරනවා.